හායි. හායි. මං චුට්ටක් මැදට එන්නද? Wiggle, wiggle, wiggle. ළඟට එන්න, ළඟට එන්න. හරි. මේ ගර්ල්ෆ්‍රෙන්ඩ්ද වයිෆ්ද? වයිෆ්. වයිෆ්. හරි. වෙඩින් එකේදී ඔයා වයිෆ්ට අරන් දීලා තියෙන ජුවලරීස් මොනවාද? කොහෙන්ද අරගෙන තියෙන්නේ ඒවා? ජුවලරීස් කිව්වොත් එහෙම නෙක්ලස් එකක් ඇන්ඩ් රින්ග් එකක් තමයි ගත්තේ. ඔව්. ඒක සාමාන්‍යයෙන් කොහෙන්ද ගත්තේ ඔයා? අපි ගත්තේ සරීටා එකෙන්. සරීටා එකෙන්ලු අරන් තියෙන්නේ. ඒ. ඔයා හරිම තැන තෝරගෙන තියෙනවා ඔයාගේ වෙඩින් එකට ජුවලරීස් ගන්න. පියෝර් ගෝල්ඩ් ඕන නම් අනිවාර්යෙන්ම එන්න ඕන තැන තමයි සරීටා ජුවලර්ස්. ඉතින් ඔයා හරියටම අපේ උත්තරේ කිව්වා. මෙන්න ඔයාට අපෙන් දෙන ගිෆ්ට් වවුචර් එක. තව තවත් ඔයාගේ වයිෆ්ට අපෙන්ම තමයි ජුවලරීස් ගන්න ඕනේ ඔන්න. All right, all right. Thank you very much. ඔයාට දැන් මොකද හිතෙන්නේ ඇත්තටම? සතුටුයි ඉතින්. මං දැන් ඔය ගිෆ්ට් වවුචර් එකේ මෙයාටද අරන් දෙන්නේ මොකද්ද? එයාට තමයි අරන් දෙන්නේ. ඉතින් වයිෆ්ට අරන් දෙන්න නැතුව වෙන කාට අරන් දෙන්නද නේද? ඔයාට මොකද හිතෙන්නේ? I'm so happy. I am so happy ලු. අපි පොඩ TikTok එකේ අපේ පේජ් එක ෆලෝ කරලාද කියලා බලමුද? ආ, ෂුවර් බලමු. හරි, මෙයා අපිව ෆලෝ කරලා තියෙන්නේ. ඔව්. සරිට ජුවලර්ස් එකත් ෆලෝ කරන් ඉන්නේ. ඇත්තටම thank you අපිව ෆලෝ කරන් ඉන්නාට. ඔයා ඩුබායි යනවා නම් අපේ ඩුබායි බ්‍රාන්ච් එකකුත් තියෙනවා සරිට. ඒකෙනුත් අපෙන් ගන්න පුළුවන් ජුවලරීස්. Thank you. Have a nice day. Have a nice.